මම අදත් ආයිබෝවන් කියලා travel කරන්න කැමති ඔයාලා හැමෝම අපේ channel එකට Sanjee Randi channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔයාලා දන්නවද අපි කොහෙද යන්නේ කියලා? යමු එහෙනම් අපිත් එක්ක. මම ඒකට කිව්වේ මම එතන ඉන්න චුට්ටක් අර චුට්ටි අප්ෂෝ හදන්න විතරයි. මේ ඉන්නේ වීරතුංග මහත්තයා. ලංකාවේ ලොකුම මුද්‍රණාලය හිමිකරු. මේක ඒ වගේම ලංකාවේ තුන්වෙනියට ධනවත්ම පුද්ගලයා. හරි එහෙනම් ඔයාලට කියලා කියපු විදිහටම අපි අද එක්ක යන්නේ Murano Glass Factories බලන්න. අපි අද Glass Factories දෙකක් බලන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. I think Murano Glass Factories කියන දන්නේ නැති අය සමහර අය ඇති, ගොඩක් අය දන්නවත් ඇති. ඇත්තටම ඔය අපේ කම පින්තූරි තිබ්බ වගේම නැත්නම් අර කී සතියේ පෙන්නපු ස්ටෝල් වල තිබ්බ ලස්සන වීදුරු බඩු ඒ අයිටම්ස් සියල්ලම හදන්නේ මේ Glass Factory ඇතුලේ. හැබැයි මේවා හදන්නේ අච්චු වලින් නෙමෙයි. මේවා හදන්නේ තනිකර මාස්ටර්ස්ලා, එක්ස්පර්ට්ස්ලා අතින්. අපි ගිහිල්ලා බලමු. ඕගොල්ලන්ටත් මේක ඉන්ටරෙස්ටිං වෙයි. දිගටම රැඳිලා ඉන්න අපිත් එක්ක. මේ අඩයි මේක. What do you want? The bancomat. Don't pictures. My home assist me with Andro. Say hi, say hi, say hi, say hi. Non fammi filmi, mi vede mia moglie, ma ammazza. Ciao! Ciao! Ciao, grazie. Only to the master. Only to the master. හරි මේ ඉන්නේ මාස්ටර්. මෙයා තමයි ඉතින් වැඩකාරයා. බලමු අපි මෙයා මොනවද හදන්නේ කියලා. අතන මාස්ටර් හදන්න යන්නේ ඔය මේසුවට තියෙන අශ්වයෝ. ඔය අශ්වයෝ මාස්ටර්ගේ අතින් තමයි නිම වෙන්නේ. අපි බලන් ඉමු මාස්ටර් කොහොමද අශ්වයෝ හදන්නේ කියලා. Murano Glass වලට ලොකු ප්‍රසිද්ධියක් තියෙන ලෝක ප්‍රසිද්ධ. ඒ කියන්නේ ලෝකෙම ජනප්‍රිය මේ Murano Glass. හැබැයි Murano Glass මොන අයිටම් එක ගන්න ගියත් ගොඩාක් ගණන්. ඇත්තටම ගොඩාක් එක්ස්පෙන්සිව් Murano වල තියෙන මේ මාස්ටර්ස්ලා අතින් හැදෙන විදුරු භාණ්ඩ අපි ගන්න බලාපොරොත්තු වෙන ඉන්න. හැබැයි ලොකු දෙයක් ගන්න හම්බෙන්නේ නැහැ. මොකද යුරෝ වලින් තියෙන්නේ ලොකු ගාණක් වෙනවා මේ හැම බඩුවක්ම. ඒ වගේම අපි showroom වලට යන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. බලමු මාස්ටර් මොකද කරන්න කියලා දෙකට බලාගෙන ඉන්නකො. Murano Glass ගොඩක් එක්ස්පෙන්සිව් නිසා සහ ඒක ගොඩක් වටින නිසා මේවට ෆේක් glasses හැදලා තියෙනවා. නමුත් Murano glasses අඳුර ගන්න ක්‍රම තියෙනවා. සාමාන්‍ය මේවා handmade ඉඳ ගොඩක් වෙලාට ගොඩක් සීරුවෙන් බැලුවම තේරෙයි මාස්ටර්ස් ලගේ අත්පාරවල් ඒ වගේ අච්චුවල පාරවල් හොයා ගන්න පුළුවන්. අච්චු නෙමෙයි දැන් ඒගොල්ලෝ අතින් පාවිච්චි කරනකොට දැන් මේ බලන්න මේ මාස්ටර් හදන අශ්වය වුණත් දැන් ඒගොල්ලන් පාවිච්චි කරන අඬු පාරවල් හැමදේම වගේ බලා ගන්න පුළුවන්. සිවුම්ම බැලුවොත් Murano items වෙනම අඳුර ගන්න පුළුවන්. මේ Murano දිවයිනේ සහ Murano Glass වල අතීතය ගැන කතා කරනවා නම් මේක 12 වෙනි ශතවර්ෂයේ නැත්නම් 13 වෙනි ශතවර්ෂය දක්වා දිව යනවා. ඒකට හේතුව තමයි වෙනීසියන් Murano glass makers ලට masters ලට කියලා තියෙනවා. මොකද වෙනිස් වලින් Murano වලට move වෙන්න කියලා. ඒකට හේතුව තමයි වෙනිස් වල බහුතරයක් buildings ලී වලින් හදපු buildings හින්දා මේගොල්ලන්ගේ මේ furnaces නැත්නම් මේ උඳුන් වලින් එන ගොඩක් ලොකු උෂ්ණත්වය හින්දා ඒ buildings ගින්නෙන් විනාශ වෙයි කියන බයට මෙයාලව move කරලා තියෙනවා Murano වලට. ඒ හින්දා Venetian glass වලින් පැවතෙන මේ ශිල්පය තමයි Murano වලට move වෙලා තියෙන්නේ. තාමත් මේක වෙනිස් එක්ක සම්බන්ධතාවයන් පවතිනවා වෙනිස් glass එක්ක. එහෙම තමයි Murano ඉතිහාසය හැදෙන්නේ. Murano වල glass වලට ඉතිහාසයක් හැදෙන්නේ. බලන්න ඉතින් මාස්ටර් අතින් අශ්වය නිම වෙච්ච අපුරු මොනතරම් එක්ස්පීරියන්ස් එකක් තියෙනවද මේ වගේ අශ්වයෙක් අතින් නියම පරිමාණයට හැදෙන්න. මාරම අද්විතීය නිර්මාණයක් ඒක.
ඔන්නොහොමයි ඉතින් මාස්ටර් අශ්වය හැදුවේ. අපි ගිහිල්ලා බලමු ඊළඟ ෆැක්ටරියටත් මොකද එතන වෙන්නේ කියලා. හරි ඉතින් අපි දැන් ඉන්නේ ඊළඟ ෆැක්ටරියේ. බලමු අපි මෙතන මොකද වෙන්නේ කියලා. මෙතනත් මොන හරි ඕනමන්ට්ස් තමයි හැදින්නේ. අර අශ්වය වෙනත් දෙයක් හැදෙන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න ඕන අපි showrooms වලට ගියා. අපි අර කලින් මාස්ටර් හදපු අශ්වයත් අපි ගත්තා. ඒක ඇත්තටම මට මතක විදිහට ඩොලර් යුරෝ 25ක් විතර වුණා. ඉතින් ඔයගොල්ලන්ට eBay ගිහින් බැලුවොත් කොහොමද කියලා ඔය ගණන් හොයාගන්න පුළුවන්. සමහර අශ්වය යනවා ඩොලර් 500කට යන වෙලාවල්. ඉතින් අපි කියන්නම් මතක් කරේ මම මේ අවස්ථාවේදී කියන්න මේ දැන් අපි showrooms වලට ගියා. showrooms වල කැමරා allow කරේ නැහැ. ඉතින් ඒකෙන් අපිට වලට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා showrooms ඇතුලේ. ඉතින් ඔයාලා දන්නවා වීදුරු හැදෙන්නේ කොහොමද කියලා. අපි දන්නවා වීදුරු හැදෙන්නේ සිලිකා වැලි උෂ්ණත්වයකට රත් කරාම ඊට අමතරව මෙතන වීදුරු බඩු හැදෙන්න සිලිකන් වැලි කැල්සියම් කාබනේට් සෝඩා රින්ස් මොන හරි જાතියක් ඒ සියල්ලම යොදනවා. ඒ වගේම වර්ණ ගන්නවන්න තවත් කිමිකල්ස් මේගොල්ලෝ දානවා. ඉතින් ඒ විදිහට තමයි මෙතන ඒ වර්ණ අනුකූලව වර්ණ සංයෝජන සහිතව මෙතන මේ විවිධ ඕනමන්ට්ස් හැදෙන්නේ. ඉතින් අපි බලමු මෙතන මොකද්ද මේ ෆැක්ටරි එක ඇතුලේ මොනවද දැන් මේ මාස්ටර් හදන්නේ කියලා. Debba scendere lentamente. And here our dojo called Pietro Gradenico moved all the factory gears for two reasons more or less. The first one is just to avoid the fires in center of the city, of the wood of course like in this case, and also to protect and just to protect the secret behind all these techniques.
ඉතින් මෙන්න මේ විදිහට තමයි Murano Glass Factories ඇතුලේ මෙච්චර ලස්සනට මේ වගේ කලාකෘති. ඇත්තට මේවා කියලා නිම කරන්න බැරි තරම් ලස්සන විශිෂ්ට නිර්මාණ මේ ආකාරයෙන් තමයි මේ නිර්මාණ බිහි වෙන්නේ. ඉතින් අද දවසේ මේ බ්ලොග් එක මේ හදන ආශ්‍රයත් එක්ක මම හිතන්නේ ආශ්‍රයක් වෙන්න ඕනේ. ඒ ආශ්‍රයත් එක්ක නිම වෙනවා. ඒ වගේම මෙවන් තවත් වටිනාකමකින් යුත් තවත් බ්ලොග් එකක් සමග අපි ළඟ සතිය හම්බෙමු. ඉතින් එහෙනම් අපි ගිහින් එන්න සතුටින් ඉන්න.